එකතු වෙලා ඉන්නේ Daily Job YouTube channel එකත් එක්ක. අද Daily Job site එකට අලුත් ජොබ් වේකන්සි එකක් ඇවිල්ලා තියෙනවා. ජනශක්ති ඉන්ෂුරන්ස් ආයතනයේ unit manager business advisor job vacancy එක. ඉතින් මේකට ඔයගොල්ලන්ට අද දවසේ ඇප්ලයි කරන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් මේකට ඇප්ලයි කරන විදිය මම මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට කියලා දෙනවා. ඒක හින්දා මේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න. ඉතින් මේකට ඇප්ලයි කරන විදිය පෙන්වන්න ඉස්සෙල්ලා පොඩි මතක් කිරීමක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ පළවෙනි වතාවට නම් මගේ Daily Job YouTube channel එකත් එක්ක එකතු වෙලා වීඩියෝස් බලන්නේ. ඔයාලටත් පුළුවන් මේ වගේ අලුතෙන්ම එන ජොබ් වේකන්සි අප්ඩේට් ඉස්සරහටත් දැනගන්න අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඒකට YouTube channel එක subscribe කරලා අනිවාර්යෙන් bell notification එකත් all කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එකට වැදගත් වුණා නම් අනිවාර්යෙන්ම වීඩියෝ එකට like එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් අපි බලමු කොහොමද මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න කියලා. ඉතින් මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න ඉස්සෙල්ලා ඔයා ඉස්සෙල්ලාම එන්න ඕනේ ඩේලි ජොබ් සයිට් එකට. මේ විදිහට ඔයා Google එකට ගිහිල්ලා ඩේලි ජොබ්ස් කියලා සර්ච් කරන්න. සර්ච් කරාට පස්සේ මේ විදිහට සයිට් එකට එන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් සයිට් එකට ආවට පස්සේ සයිට් එකේ මේ විදිහට පොඩ්ඩක් පහළට යද්දි ඔයාලට අද දවසේ මේ ජොබ් වේකන්සි මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ජොබ් වේකන්සි විතරක් නෙමෙයි තවත් ජොබ් වේකන්සි කිහිපයක්ම මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේවටත් ඔයගොල්ලන්ට බලලා ඇප්ලයි කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට ජොබ් වේකන්සිස් ගණනාවක් තියෙනවා. ඉතින් මේවටත් ඔයගොල්ලන්ට බලලා ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න කරන්න තියෙන්නේ මේ පහළ තියෙන view job කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් ඒ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතනදී මේ ජොබ් වේකන්සි එක ගැන සියලුම විස්තර මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් ජොබ් ඩිස්ක්‍රිප්ෂන් එක තියෙනවා. ඉතින් මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔක්කොම විස්තර සඳහන් වෙලා තියෙනවා මේ ජොබ් එක ගැන. ඔයාලට බලා ගන්න පුළුවන් මේ ජොබ් එක අයදුම් කරන්න ඔයාලට තියෙන ඕන රික්වයර්මන්ට්ස් මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයා O level subject 6ක් පාස් නම් මැත්ස් ඇතුළු සබ්ජෙක්ට් 6ක් පාස් නම් ඔයාලට මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම මේ ඩිස්ක්‍රිප්ෂන් එක කියවන්න. ඒ වගේම මේකේ තවත් මේ විදිහට පොඩ්ඩක් පහළට යද්දි ඔයාලට බලා ගන්න පුළුවන් මේ ජොබ් එක සඳහා හදපු පෝස්ට් එක. ඉතින් මේ පෝස්ට් එකේ සියලුම විස්තර දාලා තියෙනවා මේ ජොබ් වේකන්සි එක ගැන. ඉතින් මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න ඉස්සෙල්ලා මේවා හොඳින් කියවන්න. ඉතින් මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න කරන්න තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ පැත්තේ තියෙනවා බටන් එකක් ඇප්ලයි now via email කියලා. ඉතින් මේක ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඔයාගේ පර්සනල් email එක පාවිච්චි කරලා මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න. ඒ වගේම තවත් විදියක් තියෙනවා මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මේ ජොබ් ඩිස්ක්‍රිප්ෂන් එකේ පහළ තියෙනවා මේ විදිහට WhatsApp number එකක් දාලා. ඉතින් මේකටත් ඔයගොල්ලන්ට CV දාලා මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් දැන්ම ඇවිල්ලා මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න. ඉතින් මේ විදිහට පුළුවන් ඔයගොල්ලන්ට අද දවසේ ඇවිල්ලා තියෙන මේ ජොබ් වේකන්සි එකට ලේසියෙන් ඇප්ලයි කරන්න. ඉතින් මේ වගේ ඔයගොල්ලන්ට පුළුවන් අනිත් ජොබ් වේකන්සිස් වලටත් ඇප්ලයි කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ගෙත් ජොබ් වේකන්සිස් තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් ඩේලි ජොබ් සයිට් එකේ ඒ ජොබ් වේකන්සිස් දාලා ඉක්මනින්ම කට්ටිය හොයාගන්න. ඉතින් ඒකට කරන්න තියෙන්නේ මේ විදිහට ඔයා සයිට් එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩ තියෙනවා පෝස්ට් ජොබ් කියලා බටන් එකක්. මෙන්න මේ බටන් එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතනදී පැකේජ් එක බලා ගන්න පුළුවන්. මේ පැකේජ් එක ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ජොබ් වේකන්සි එක ගැන පෝස්ට් එකක් මම ඩේලි ජොබ් සයිට් එකේ දානවා. ඉතින් ඒ විතරක් නෙමෙයි ඔයාගේ ජොබ් වේකන්සි එක මම වීඩියෝ එකක් හදලා ඔයාලට මේ පේන හැම සෝෂල් මීඩියා එකේම මම ප්‍රමෝට් කරනවා. ඉතින් මේ විදිහට කරාම ඔයාගේ ජොබ් වේකන්සි එක ඉක්මනින්ම කට්ටිය හොයා ගන්න පුළුවන්. ඉතින් මේ ඔක්කොම කරන්න මම ගන්නේ රුපියල් 999. ඉතින් සමහර සයිට් තියෙනවා ඔයාගේ ජොබ් වේකන්සි එක සයිට් එකේ දාන්න විතරක් රුපියල් 2000 3000 ගන්නවා. ඉතින් මම මේ ඔක්කොම කරලා ඔයාගෙන් ගන්නේ රුපියල් 999යි. ඉතින් ඔයාගේ ජොබ් වේකන්සිස් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ පැකේජ් එක බයි කරලා ඒ job vacancies daily job site එකේ දාගන්න. ඉතින් මේ පැකේජ් එක ගැන වැඩි විස්තර දැනගන්න ඕන නම් මේ පහළ තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. ඒ වගේම ඉස්සරහටත් මේ වගේ වීඩියෝස් බලන්න අනිවාර්යෙන් channel එක subscribe කරලා bell notification එකත් ඕල් කරලා තියාගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. සුබ දවසක්.